Ladies and gentlemen, it is our privilege to introduce director Charith Abeysinghe. දැන් ලෝකෙ ඩ්‍රෝන් පාවිච්චි කරන මොන ක්‍රමයකට ආවත් කලාව සම්බන්ධ ඒක පාවිච්චි කරද්දි චිත්‍රපටයෙන් එහාට දෙයක් ලෝකෙ වෙන මොන වෙලා නෑ. ඒ කියන්නේ ටෙලි නාට්‍ය හැදෙනවා, වීථිකා නාට්‍ය හැදෙනවා, මොනවා හැදිලා ආවත් අවසානයේදී චිත්‍රපට වලට එහා චිත්‍රපටි වලටත් එහා තව එකක් කියලා එකක් නෑ. චිත්‍රපටි වලින් මේක නවතිනවා. ඒතර චිත්‍රපටයකදී ඔයා ඩ්‍රෝන් එකක් පාවිච්චි කරද්දි ස්පෙසිෆික් ෂොට් එකකට තමයි ඒක පාවිච්චි කරන්නේ විශේෂයෙන්ම. දැන් මේක පාවිච්චි කරන්නේ ස්ටෝරි ටෙලිං වලට. ඒ ස්ටෝරි ටෙලිං වලට කොහොමද ඩ්‍රෝන් පාවිච්චකරන්නේ කියන එක තමයි අපිට ඔය සබ්ජෙක්ට් එකේදී කියලා දෙන්න තියෙන කාරණාව. ඉතින් අපි ඒක ඉදිරියේදී මං හිතන්නේ සමහර වෙලාවට මම මේ කෝස් එක ඇතුළත ඔබට යම් කිසි දවසක ඇවිල්ලා දේශනාවක් කරා එදාට පැහැදිලිව කතා කරනවා.